Hi guys, මන් ළඟදී community post එකක් විදිහට දාපු poll එකේ ගොඩාක් අය request කරලා තිබ්බේ online අවුරුදු shopping haul video එකක් වෙනුවට come අවුරුදු shopping with me video එකක් ගේන්න කියලා. ඉතින් ඒ video එක තමයි අද මම ඕගලන්ට අරගෙන ආවේ. අද මම මුලින්ම මේ ආවේ Arienti එකට. මොකද ඕගලන්ට මතක ඇති මගේ ළඟදි video එක මම ඒගොල්ලන්ගෙන් black color corset top එකක් ගත්තා online order එකක් විදිහට. ඒකට මම මාර ආස හිතිලා ඒගොල්ලන්ගේ page එක ගොඩක් බලද්දි ඇත්තටම ඒගොල්ලන්ගේ collections වලට දැම්මම මාර මාසයි ඒ හින්දා තමයි store එකටත් චුට්ටක් ඇවිල්ලා බලන්න හිතුවේ. මේ දවසේ ඇත්තම කිව්වොත් මට ගොඩාක් සනීප නැහැ. මං හරිම අමාරුවෙන් ඉන්නේ. මගේ බඩ බ්ලොට් වෙලා තියෙන විදිහෙම ඔයගලන්ට අඳුර ගන්න පුළුවන් වෙයි ඇත්තරම. හරි අමාරුවෙන් හිටියේ මම වීඩියෝ එක පුරාම ඒ වුණත් ඔයගලන්ට පොරොන්දුන හින්දා වීඩියෝ එකක් ගේන්නම් කියලා මම වැඩි ඒ ගැන හිතන්නේ නැතුව ගියා. මේ වෙලාවේ මම මේ අල්ලලා බලන green color dress එකට මං ගොඩාක් ආස වුණා. ඒක beige color එකනොත් තිබ්බා. ඒ වුණාට fit on කරලා බලද්දි ඇත්තටම මේක එච්චරම මගේ body type එකට match වෙන්නේ නැහැ. ඒ නිසා ආස වුණාට මං ඒක ගත්තේ නැහැ. Arienti එකේ මට නෝටන් දෙයක් තමයි ඒගොල්ලන්ගේ හරිම ලස්සන linen blends collection එකක් තියෙනවා. Blouses, tops, shorts, trousers, dresses වගේ ලස්සන linen blend collection එකක් තිබුණා. ඒ වගේම එක එක පාට වලින් ඉතින් මං ගොඩාක් ඒ දේවල් බැලුවා. හැබැයි මේ දවසේ මං store එකට යද්දිම ඒගොල්ලන්ගේ online pages වල දැකලා හිතේ තියාගෙන ගියා corset tops දෙකකුත් ලස්සනම ලස්සන dresses දෙකකුත්. ඒ වුණාට ඒ දෙකම sold out වෙලා තිබ්බේ store එකේ කොහෙවත් මම දැක්කේ නැහැ. ඒ දෙකම නෙවෙයි ඒ හතරම sold out වෙලා තිබ්බේ. ඉතින් ඒක මම කොහොමත් මට නෝටුන් දෙයක් තමයි ඒගොල්ලන්ගේ collections ගොඩාක් ඉක්මනට sell out වෙනවා. ඒ නිසා මේ මම හිතන්නේ වඩා හොඳ online page එකෙන් බලලා ආස දෙයක් තියෙනවා නම් ඉක්මනට snatch කරගන්න එක. ඒ වුණාට මම කලින් physical store එක visit කරලා නැති නිසා ඔයාලටත් බලන්න ඕන නිසා මම store එකට ගියා. මේ මම දැන් අල්ලලා බලන dress එක ඇත්තටම red නෙවෙයි. ඒක නිකන් hot pink color dress එකක්. හරිම ලස්සන fit on එකක්. මම ගොඩාක් ආස වුණා. නමුත් ඒකත් sizes ඉවර වෙලා තිබ්බේ මේ දවසේ store එකට යද්දි. දැන් අවුරුදු season එක ගොඩාක් crowd එකක් ඇවිල්ලා හිටියා. ගොඩාක් items sell out වෙලා මගේ sizes වලින්. මේ තියෙන්නේ යාළගේ denim wear collection එක. මෙතන denim dresses, tops, shorts ඒ වගේ දේවල් තිබ්බා. මම නම් jeans හැරෙන්න වැඩියම denim ඒවට එච්චර කැමති නෑ. මං denim fan කෙනෙක් නෙවෙයි. ඒ නිසා මම වැඩිය ඒ section එක බැලුවේ නැහැ. මේක ඊළඟට මට හිත ගිය තවත් එක dress එකක්. මේකෙත් UK size 14 වගේ විතරයි මට මතක විදියට ඉතුරු වෙලා තිබුණේ. ඊට අමතරව මේකේ casual wear collection එකකුත් තිබ්බා. මම මේ දැන් පෙන්නනෝ වගේ crop tops, ඊළඟට shorts ඒ වගේ දේවලුත්. මං කලින් ෆුල් මිරර් එකෙන් outfit එක පෙන්වන්න ගියාට හරි ගියේ නෑ. ඉතින් මේ තියෙන්නේ මං අද ඇඳගෙන ආපු outfit එක. මම මේ දැන් try කරලා බලන්නේ මම අර ආස වුණ hot pink dress එක. ඒක fit on එකට මම මාර මාසයි. ඒකේ skirt part එකේ ලොකු volume එකක් තියෙනවා. ඒ හින්දා ලස්සනට ඒ part එක පිම්බිලා හිටිනවා. ඒ වුණාට මේ මං try කරලා තියෙන්නේ UK 8 එකක්. ඒ හින්දා මම පිටිපස්සේ button එකවත් දාලා නැහැ. මේක මට හිර වැඩි. ඒ නිසා ගන්න ඕනේ නැහැ. ඊළඟට මේ තියෙන්නේ මම අර මුලින්ම තෝරගත්ත green color dress එක. මේකේ මට ඇත්තටම fit on එක set නෑ. මං හිතන්නේ මේක මගේ body type එකට හදපු dress එකක් නෙමෙයි. bust එක හරියෙන් එහෙම ඉඩ වැඩි වගේ. ඒ නිසා දුකෙන් වුණත් ඒක තියලා යන්න උනා. Arienti එකෙන් ඇවිල්ලා ඊළඟට අපි ගියේ CRC shoes කියන shop එකට. මේක තියෙන්නේ Arienti එකට කිට්ටුව. මේ shop එක ඇත්තම කිව්වොත් ඒගොල්ලෝ close කරන්න යන්නේ. ඒ නිසා clearance sale එකක් තියෙනවා. ඒගොල්ලන්ගේ Facebook page එකෙත් ඔයගලන්ට බලන්න පුළුවන්. ඒ නිසා මේ bags ඔක්කොම මේ මන් දැන් පෙන්නන bag section එකේ bags රුපියල් 800කට තමයි ඒගොල්ලෝ විකුණන්නේ.
හැබැයි එයාලා වෝන් කළා මේ බෑග්ස් ඔක්කොම පීල් වෙනවා කියලා. ඒ කියන්නේ ওই මතුපිට තියෙන ඔක්කොම මේ පොතු යනවා චුට්ට චුට්ට. සමහර බෑග්ස් අල්ලද්දිමත් පොතු යනවා. ඒගොල්ලෝ කිව්වා අනිවාර්යෙන් වීඩියෝ එකේ පෙන්නනවා නම් ඒ ගැනත් කියන්න කියලා. ඒගොල්ලෝ අනිවාර්යෙන් එතන එන කස්ටමර්ස්ලාට ඒ ගැන වෝන් කරනවා. මෙතන තියෙන ඒවත් ඩිස්කවුන්ටඩ් ප්‍රයිස් එකේ තියෙන බෑග්ස් 9500 බෑග්ස් දැන් 6500 තමයි විකුණන්නේ. එතනත් බෑග් දෙක තුනක් මම දැක්කා ඩැමේජ් වෙච්ච ඒවා තියෙනවා. පැචස් එහෙම තිබිලා මොකද ගොඩාක් කාලයක් ඒවා ෂොප් එකේම තිබිලා. හැබැයි එතන නම් තිබ්බ බහුතරයක් බෑග්ස් තාමත් ප්‍රිස්ටීන් කන්ඩිෂන් එකෙන් තියෙනවා. මොනවත් ඩැමේජස් නැතුව ගානට වර්ත් බෑග්ස් තිබුණා. ඊට එහා පැත්තේ තිබ්බ බෑග් සෙක්ෂන් එකේ බෑග්ස් 4500යි. ඒවත් ඩිස්කවුන්ටඩ් ප්‍රයිස්. එතන ලොකු කලර් වේරියේෂන් එකක් තිබ්බා. හැබැයි එතනත් සමහර බෑග්ස් එහෙම ඩස්ට් වැදිලා එහෙම නැත්තම් පැචස් ගෑවිලා මෙටල් පාත්ස් වල කලර්ස් පොඩ්ඩක් දැන් ඩිස්කලර් වෙලා ඒ වගේ තිබුණා. විශේෂයෙන්ම වයිට් කලර් ඒව හැම ටිකක් විතර බලද්දි කිලුටු පාටයි. අනිත් බෑග්ස් නම් ඇත්තටම ඔය මන් දැන් පෙන්වන බ්‍රවුන් කලර් බෑග් එක එහෙම හොඳම කන්ඩිෂන් එකෙන් තිබ්බා. මෙතන බෑග්ස් විතරක් නෙවෙයි ෂූස් තියෙනවා. මම නම් කොන්වර්ස් වගේ ෂූස් එච්චරම යූස් කරන ටයිප් නෙවෙයි. ඔයා ඒවට කැමති කෙනෙක් නම් ඇවිත් බලලා ගන්න පුළුවන්. මොකද ඒවා 2500යි වෙන්නේ. හැබැයි ඒවත් සමහර ඒවා ගොඩ කාලයක් තිබිලා පොඩි පොඩි පැචස් තිබ්බ ගන්නවා නම් හොඳට චෙක් කරලා බලලා ගන්න ඕනේ. ඊළඟට මෙතන ලේඩීස් ඒවා විතරක් නෙවෙයි ජෙන්ස් ෂූස් ලොකු සිලෙක්ෂන් එකක් තිබුණා. ඒවා නම් හෂාන් කිව්ව ගොඩාක් හොඳ මට්ටමේ ෂූසුත් තිබ්බා. ඒ වගේම පොඩි පොඩි පැචස් තියෙන ඒවත් තිබ්බා කියලා. ගානට ඉතින් වර්ත් කියලා එයා කිව්වේ. ඇවිත් බලලා ඇත්තම අවශ්‍යතාවයක් තියෙන කෙනෙක් ඉන්නවා නම් ගන්න පුළුවන් කියලා. මං අද වීඩියෝ එකේ පෙන්නන හැම ෂොප් එකම ඔන්ලයින් පේජස් වල ලින්ක් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ ලින්ක් කරලා තියන්නම්. එතකොට කැමති කෙනෙක්ට ගිහිල්ලා ඒ ගැන වැඩිදුර විස්තර බලන්න පුළුවන්. ඊට පස්සේ අපි ආවේ නුගේගොඩ නිල්ස් ස්ටෝ එකට. මොකද මන් නිල්ස් එකේ ඔන්ලයින් පේජස් බලනව මිසක් කාලෙකින් ෆිසිකල් ස්ටෝ එකක් විසිට් කරලා තිබ්බේ නැහැ. ඉතින් ඒගොල්ලන්ගේ දැන් ඇඳුම් වලට අමතරව පොඩි ජුවලරි කලෙක්ෂන් එකක් ඒ වගේම ෂූස් බෑග්ස් ඒ වගේම කිඩ්ස් වෙයා කලෙක්ෂන් එකකුත් ස්ටෝස් වලට එකතු වෙලා තිබුණා. නිල්ස් එකෙත් ලස්සන ඩ්‍රෙසස් තිබුණා. මට ආසම වුණේ තද නිල් පාට ඩ්‍රෙස් එකක්. ඒක UK 8 විතරයි තිබ්බේ. 10 එක ඒකත් සෝල්ඩ් අවුට් වෙලා තිබුණා නම් මං අනිවාර්යයෙන්ම ඒක ගන්නවා. මං නිල් එක ට්‍රයි කරලා බැලුවත් මට බෙල්ලෙන් පල්ලෙහාටවත් දාගන්න බැරි වුණා ඩ්‍රෙස් එක. ඒ නිසා ඉතින් මං ඒක තියලා ආවා. ඊට අමතරව මේ ඇත්තටම ලස්සන ඩ්‍රෙසස් ඒ වගේම බ්ලවුස් තිබුණා හැම එකම. හැබැයි ඇත්තටම මගේ සයිස් වලින් නම් සෙල් අවුට් වෙලා තිබ්බේ. මම ආස වුණේ ඒවා. මම ආස වුන් නැති ඒවා නම් වැඩිය ඒවා මගේ සයිස් එකෙන් තිබ්බා. දුක තමයි. ඉතින් ඒවා ගත්තේ නැහැ මං ආස නැති නිසා. මේ බ්ලැක් එකටත් මට ටිකක් හිත ගියා. පස්සේ මට හිතුණා මේ මැටීරියල් එකට මං එච්චර ආස නැහැ කියලා. ඒ නිසා ඒක තිබ්බා.
මං ආස වුණ බ්ලවුස් එකක්. මේවා සාමාන්‍යයෙන් වර්ක් වෙයා ටොප්ස් ඒ උනාට ඩෙනිම් එකට එහෙම ටක් කරලා කැෂුවල් වෙයා විදියට උනත් අඳින්න පුළුවන්. මේ බ්ලවුස් එක XL සයිස් තමයි පොඩිම සයිස් එක තිබ්බේ. ඊළඟට මං කිව්වා වගේ මේගොල්ලන්ගේ ෂූස් කලෙක්ෂන් එකක් තිබ්බා. හරිම cute flats tibba me brown color dekat kalin man pennabu pink color dekat dekama man hari aasa type eke ewa e wagema man me dan pennana wage harima cute kids items tibba lasana lasana chuti dresses jumpers pinafores wage dewal ඊට පස්සේ නිල්ස් එකට ඇවිල්ලා මේ වෙද්දි නම් ඇත්තටම මට මාර අමාරුයි දවසම ඇවිදලා ඇවිදලා එහෙනම් කොහෙවත් යන්න නෙවෙයි හිතන් හිටියේ හැබැයි එතන මෙහා පැත්තේ ග්ලිට්ස් එක තිබ්බ හින්දා යන්න හිතන් ආවෙවත් නැති වුණත් ග්ලිට්ස් එකටත් පොඩ්ඩක් අපි ගියා. ඒක ඇත්තටම මාර ලස්සන ඉයරින්ග්ස් කලෙක්ෂන් එකකුත් රින්ග්ස් කලෙක්ෂන් එකකුත් තිබ්බා. මම රින්ග් එකක් ගන්න මෙහිතන් හිටියේ. ඒත් අන්තිම වෙද්දි මට ගෙදර එන සිහිය විතරමයි තිබ්බේ. ඒකෙන් ඒක මිස් වුණා. මට හෂාන් පේ කරන කවුන්ට් එක ගාවදී මතක් කළත් එක්ක රින්ග් එක රින්ග් එක කියලා. නමුත් ගෙදර ආවමයි මට මීටර් උනේ ආනේ රින්ග් එක ගැනයි කිව්වේ. ඒක දාලා ආව නේද කියලා. එනිසා මට නම් ගන්න උනේ නෑ. ඔයා යනවා නම් ට්‍රයි කරලා බලන්න. හරිම කියුට් ලස්සන රින්ග්ස් ටිකක් තිබ්බා. මෙන්න මේ මම දැන් පෙන්න රින්ග් එකත් මාල් ලස්සනයි. මේ ජාති එන්ගේජ්මන්ට් රින්ග්ස් මං හරියට දැකලා තියෙනවා. හරිම ස්වීට් දැක්කම. ඉතින් හොඳම දේ තමයි ග්ලිට්ස් එකට එන්න හිතාගෙනවත් ආවේ නැති වුණාට මේකෙන් තමයි මම ඩ්‍රෙස් එකක් ගත්තේ. ඒකත් මම අවුරුද්දට ගත්ත අනිත් ඇඳුම් ඔක්කොමත් මම වෙනම වීඩියෝ එකකින් ඕගොල්ලන්ට ගේන්නම්. ඒ වගේම BMICH එකේ shopping festival වීඩියෝ එකත් මම 7 වෙනිදා හවසට ඕගොල්ලන්ට අරගෙන එන්නම්. එතකොට ඕගොල්ලන්ට ඊට පස්සේ ඒකට යන්න පුළුවන් මගේ වීඩියෝ එක බලලා. අද මං කිව්වා වගේ මං ටිකක් අමාරුවෙන් හිටපු නිසා ඇත්තටම මට අවුට්‍රෝ එකක් ගන්න බැරි වුණා. ඉතින් මතක ඇතුවා වීඩියෝ එකට කැමති වුණා නම් ලයික් එකක් පහලින් කමෙන්ට් එකක් දාන්න. ඉක්මනටම ආපහු ලස්සන වීඩියෝ එකකින් හම්බ වෙනකම් bye guys.